අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත මධ්‍යන ප්‍රවෘත්ති විකාශයයි මේ මම සඳරුවන් ඉදිරිමාන ප්‍රථම නවදහනිය මුකරමු පුවත් සිරස්තල වෙත අමරිකානු රාජ්‍ය ලේකම් මයිකල් පොම්පියෝ මහතා ජනපති හමු වෙයි සිය සංචාරය පිළිබඳව මයිකල් පොම්පියෝ මහතාගෙන් දෙස් විදෙස් මාධ්‍ය වෙත විශේෂ ප්‍රකාශයක් मेरठ समस्त कोविड आसादितीन संख्या व 8800 सीमा व इकमवायाई पैलियोगुड सह मिनुवानगुड कोविड पोकुर 5000 से इकमवाई भंडार वेल मंगल सादेकटे कु पुद्गले कुटत कोविड सादेटे कु पाउल 40ක් නිරෝධායනේට සමාජයෙන් ආසාදිතීන් වැඩි සංඛ්‍යාවක් හමු වී ඇති බව රජයේ වෛද්‍ය නිලධාරින්ගේ සංගමය කියයි රට තුල උද්ගත වෙති තත්වයේ හමුවේ අත්‍යවශ්‍ය සේවා කාර්යක්ෂමව විධිමත්ව සහ අකණ්ඩව පවත්වාගෙන යාමට පියවර जनाधिपति कार्य साधक बलकाये सभापति बैसिल कियाए प्रथम नवधानी मुकर्मु देशीय पुत्र දෙදින නිල සංචාරයක් සඳහා දිවෙනට පැමිණ සිටි අමරිකානු රාජ්‍ය ලේකම් මයිකල් පොම්පියෝ මහතා සහ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වී තිබෙනවා ඒ ජනාධිපති කාර්යාලයේදී ඉනතරතුරුව විදේශ කටයුතු අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා සමග ද්විපාර්ශ්වික සාකච්ඡා විදේශ කටයුතු අමාත්‍යංශයේදී පැවැතුණා මෙවන් විට එම ඒකපද්ද මාධ්‍යමව අමරිකානු රාජ්‍ය ලේකම් මයිකල් පොම්පියෝ මහතා සහ දිනේෂ් ගුණවර්ධන මහතුරුන්ගේ ප්‍රධානත්වයෙන් පැවැත්වෙමින් පවතිනවා දෙදින නිල සංචාරයක් සඳහා දිවයින්ට පැමිණි අමරිකානු රාජ්‍ය ලේකම් මයිකල් පොම්පියෝ මහතා අද පෙරවරුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා ජනාධිපති කාර්යාලයට පැමිණි මයිකල් පොම්පියෝ මහතා ඇතුළු දූත පිරිස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් මහත් හරසරෙන් යුතුව පිළිගනු ලැබුවා ඉන් අනතුරු අමරිකානු රාජ්‍ය ලේකම්වරයා සහ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අතර ද්විපාර්ශ්වීය සාකච්ඡා ආරම්භ වුණා මෙහිදී දේශපාලනික ආර්ථික සහ සමාජීය වශයෙන් දෙරටට වැදගත් වන කරුණු රසක් පිළිබඳව අවධානය යොමු වී ඇති බවයි වාර්තාවන්නේ ජනාධිපතිවරයා හමු වීමෙන් අනතුරුව සිය සංචාරය පිළිබඳව සහ ජනාධිපතිවරයා හමු වී සිදු කළ සාකච්ඡාවන් ඇතුළු පෞතින තත්ත්වයන් පිළිබඳව දෙස් විදෙස් මාධ්‍ය දැනුවත් කිරීමේ විශේෂ මාධ්‍ය හමුවක් අද පෙරවරු 11:20ට පමණ ආරම්භ වුණා ඊට විදේශ මාධ්‍ය දිනේෂ් ගුණවර්ධන මහතාද එක්ව සිටියා මෙම මාධ්‍ය සාකච්ඡාවේ සජීවී දර්ශන කිහිපයක් වෙතයි අප දැන් යොමු වන්නේ On behalf of the people of Sri Lanka I wish you ayu pawank and I give the floor Thank you Mr. Minister the Secretary of State Thank you Mr. Minister hello everyone it's wonderful to be in here Colombo it's most special because indeed as you said we're one day short of 72 years of our diplomatic relations between our two countries are remarkable anniversary for each of us the foreign minister and I had a great conversation I had a chance to congratulate him on his reappointment well done and had a very positive conversation with president Rajapaksa a bit earlier this morning as well my overall message in both engagements was very clear the united states seeks to strengthen our partnership with democratic peaceful prosperous and fully sovereign sri lanka Our new embassy, for instance, is nearing completion. It's a sign of our commitment to the country and to the people of Sri Lanka. And we, of course, spent a good deal of time talking about our cooperation in defeating the pandemic that came from Wuhan, China. The United States has donated now just over $6 million in COVID assistance to Sri Lanka. And early in the pandemic, Sri Lankan factories and garment manufacturers quickly filled hundreds of orders for high-quality PPE, and we are grateful. For this output, which saved American lives, thank you so much. My question is to you, Secretary of State, Mr. Pompeo. Why have you chosen to visit Sri Lanka at a time when the U.S. is going in for elections? Is the purpose of your visit to move Sri Lanka towards an alliance against China? I mean, is U.S. attempting to offset Beijing's influence by signing new agreements?
like MCC, SOFA, through the court group in Sri Lanka. And also, you all have imposed sanctions against our present army commander, one of the war heroes in our country, Lieutenant General Shavindra Silva, from entering United States of America, based on independently unverified information. What is the current status on that? And did the government of Sri Lanka request you to reconsider imposition of travel ban on Lieutenant General Shavindra Silva in terms of the Geneva resolution? Right. Thank you. Thank you. I think there were three questions there. The last one, look, it's a legal process in the United States. We'll always continue to review it. And we want to make sure we get it both technically, factually, and legally right. We'll continue to do that. I think your first question was about timing. Foreign Minister reminded me I owed you. I was scheduled to come here previously, and events around the world caused me not to be able to make that stop here. This was a time when I was able to make it. I'm thrilled to be here. It's a wonderful opportunity, and on the eve of our 72nd anniversary of our relationship, I think it was an important time for me to be here, and I'm glad that I was able to make it. Your final question was about what we're trying to accomplish here. We want the people of Sri Lanka to have sovereignty and independence. We want them to be successful. We want sustainable development for them. We think the United States as a friend and partner offers just exactly that, and we want that. Look, we have a shared vision. Democratic nations always do. So I travel to India. I'm here. I'll be in the Maldives this afternoon. I'll head on to Indonesia. We know that these democracies have a shared vision for free and open shipping lanes, the capacity to trade, for people to travel wherever they want to go. These are visions that the people of Sri Lanka share with the people of the United States. And so my visit today was to talk about those things, to figure out good ways that we can continue to build and develop our relationship so that American private sector companies will see the opportunity that's here and come invest and train Sri Lankans and build up those communities too. These are the kind of things that America offers. There's a different vision. The Chinese have a very different vision. We want to make sure that the people of Sri Lanka have the capacity to execute their sovereign rights, to remain independent, to have the freedom to hold elections just like the ones that you all have held. Those are the things that democracies work on together. Those are the vision that we share. And that's why I was excited to be able to make it here today. Thank you. Thanks for all those questions. Sri Lanka, U.S. relations, as I mentioned earlier, is the 72nd anniversary. Very happy that Secretary of State has picked the anniversary to be with us. It's a long years of cooperation that we have come forward, and we look forward to go to the future too. As we have Secretary of State with us today, there will be many U.S. dignitaries even in the future visiting Sri Lanka. Sri Lanka is a neutral, non-aligned country committed to peace, as I mentioned earlier. On that principles, we hope to continue with our relations with the United States and other countries. Thank you, everyone. අද උදෑසන වන විට මෙරටින් නව කොරෝනා ආසාදිතයින් 457 දෙනෙකු වාර්තා වීමත් සමග සමස්ත කොරෝනා ආසාදිතයින් සංඛ්‍යාව 8870 දක්වා ඉහළ ගොස් තිබෙනවා. අද උදෑසන වන විට මෙරටින් COVID-19 වෛරසය ආසාදිතයින් 457 දෙනෙකු වාර්තා වී ඇති බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනය කර සිටියා. මෙම ආසාදිතයින් සියලු දෙනා දේශීයව හඳුනාගත් පුද්දරින් ලෙසයි වාර්තා වන්නේ. ඒ අනුව මිනුවන්ගොඩ ඇඟලුම් කම්හල ආශ්‍රිත COVID පොකුරේ ආසාදිතයින් සංඛ්‍යාව අද වන විට 5398 දක්වා ඉහළ ගොස් ඇති අතර ඉන් පුද්ගලින් 1041ක් ඇඟලුම් කම්හලේ සේවකයන් වන අතර ඉතිරි පුද්ගලින් 4357 දෙනා එම කම්හලේ COVID පොකුරට
සම්බන්ධ ආශ්‍රිත පුද්ගලයන් ලෙස වාර්තා වනවා. ඒ අනුව වැඩිම ආසාදිතයින් පිරිසක් වාර්තා වී ඇත්තේ පළමු හා දෙවන ආශ්‍රිතයන් ඇසුරින් බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ වැඩිදුරටත් සඳහන් කළේ. प्रदेश අත්‍යවශ්‍ය භාණ්ඩ ලබා ගැනීම නොමිලේ ආහාර ලබා දීමේ ක්‍රමවේදයක් සම්බන්ධයෙන් කටයුතු කිරීම බලාපොරොත්තු වෙනවා මේ අතර COVID-19 වෛරස තත්ත්වය හමුවේ නැවත දැනුම් දෙනතුරු හොමාගම මොරටුව පාන්දුර උතුර සහ පාන්දුර දකුණ යන පොලිස් බල ප්‍රදේශයන්ට ඊයේ දින නිරෝධායන ඇඳිරි නීතිය පැනවීමට පියවර ගනු ලැබුවා ඒ අනුව මේ වන විට පොලිස් බල ප්‍රදේශ 68ක් ආශ්‍රිතව නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වනවා. ඊයේ දිනේදී විශේෂයෙන්ම හෝමාගම, ඒ වගේම මොරටුව, පානදුර උතුර සහ පානදුර දකුණ යන පොලිස් බල ප්‍රදේශ ආශ්‍රිතව නිරෝධායන ඇඳිරි නීතිය පැනෙව්වා. මෙසේ පැනෙව්වේ විශේෂයෙන්ම එම ප්‍රදේශයෙන් වාර්තා වූ ආසාදිතින්ගේ තත්ත්වය පිළිබඳව සලකා බලා. ඒ අනුව ගම්පහ දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 37ක්, ඒ වගේම කොළඹ දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 21ක්, කළුතර පොලිස් බල ප්‍රදේශ 5ක් සහ පුලියාපිටිය ප්‍රදේශ පොලිස් බල ප්‍රදේශ 5ක් ආශ්‍රිතව නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මක වෙනු ලබනවා නිරෝධායන ඇඳිරි නීතිය කඩ කරන අයට එරෙහිව ඉතා දැඩිව අපි තිය ක්‍රියාත්මක කරනවා විශේෂයෙන්ම මේ නිරෝධායන ඇඳිරි නීතිය ප්‍රථම වතාවට පැනවන ලැබී ඔක්තෝබර් මාසයේ 4 වෙනිදා එදා ඉඳලා මේ දක්වා කාලය තුළ උද්ගලයින් 1122ක් අත්අඩංගුවටගෙන තිබෙනවා අද දින උදෑසන 6න් අවසන් වූ පැය 24ක් කාලය තුළ ගලින් 46 දෙනෙක් අත්අඩංගුවටගෙන තියෙනවා ඒ වගේම වාහන 7ක් පොලිස් භාරයටගෙන තිබෙනවා මේ අතර COVID-19 වෛරසයේ ආසාදිනේ වූ 11 දිනකෝ හැටන් ප්‍රදේශයෙන් හඳුනා ගැනීමත් සමග හුදකලා කෙරෙනු හැටන් නගරයේ තවදුරටත් වසාදමා තිබෙනවා හැටන් දික්කෝයේ නගර සභාවේ සෞඛ්‍යංශ විසින් හැටන් නගරයේ පොදු ස්ථාන සහ පදිකයින් ගමන් ගන්නා පදික වේදිකා විස බීජ හරණය කිරීමට අද දිනේ පියවර ගනු ලැබුවා හැටන් ප්‍රදේශයේ COVID-19 වෛරසය ආසාදිනේ වූ ආසාදිතයින් 11 දෙනා පොළොන්නරුව මනම්පිටිය ගල්ලැල්ල යුද හමුදා නිරෝධායන මධ්‍යස්ථානයට සහ අම්පාර යුද හමුදා නිරෝධායන මධ්‍යස්ථානයට නිරෝධායනය සඳහා යොමු කර තිබෙනවා. එම ආසාදිතයින් 11 දෙනාගේ ආශ්‍රිතයින් 435 දෙනෙකු PCR පරීක්ෂණයන්ට යොමු කර ඇති අතර එම PCR වාර්තා ඉදිරියේදී ලැබීමට නියමිතයි. මේ අතර නුවරඑළිය අගරපතන ප්‍රදේශයේ අග්‍රෝතේවත්ත ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙක් COVID-19 වෛරසය ආසාදිතයෙකු ලෙස හඳුනාගත් බව ලිඳුල මහජන සෞඛ්‍ය පරීක්ෂණ කවරියා ප්‍රකාශ කළා. පැලියගොඩ මත්ස්‍ය වෙළඳ සංකීර්ණයේ සේවයේ නියුතු මෙම පුද්ගලයා PCR පරීක්ෂණයට භාජනය කළ අතර එහිදී ලැබුණු වාර්තාවට අනුව ඔහු ආසාදිතයෙකු ලෙස හඳුනාගෙන තිබෙනවා. එමෙන්ම ඔහුගේ ආශ්‍රිතයින් වූ පවුල් පහක පිරිස තම නිවෙස්වලම ස්වයං නිරෝධායනයට යොමු කිරීමටද සෞඛ්‍ය අංශ පියවරගෙන තිබෙනවා. මේ අතර ඊයේ දින හපුතලේ බණ්ඩාරවෙල ඇල්ල දියතලාව යන ප්‍රදේශවල COVID-19 වෛරසය ආසාදිත 5 දෙනෙකු හමු වීමත් සමග එම පුද්ගලයින්ගේ ආශ්‍රිතයින් 98 දෙනෙකු සඳහා PCR පරීක්ෂණ සිදු කිරීම බණ්ඩාරවෙල රෝහල් පරිශ්‍රයේදී සිදු කෙරුණා. මේ අතර බණ්ඩාරවෙල මත්ස්‍ය අලෙවි සැලකට යාබද අලෙවි සැලක සේවකයෙකු හට COVID-19 වෛරසය ආසාදිනේ වී ඇති බවට තහවුරු වීම හමුවේ එම සේවකයා සේවය කළ වෙළඳසැල ඇතුළු වෙළඳසැල් 6ක් වසාදමා එහි පිරිස ස්වයං නිරෝධායනයට යොමු කර තිබෙනවා. මේ අතර බණ්ඩාරවෙල ප්‍රදේශයෙන් හමු වූ COVID-19 වෛරසය ආසාදිතයෙකු මංගල උත්සවයකට සහභාගී වීම හමුවේ පවුල් 40කට අයත් පුද්ගලයන් පිරිසක් ස්වයං නිරෝධායනයට යොමු කිරීමට සෞඛ්‍යාංශ විසින් පියවරගෙන තිබෙනවා. මේ අතර සබරගමුව මාර්ගස්ථ මගී ප්‍රවාහන අධිකාරිය විසින් සියලු බස් රථ මගී නංවා ගැනීමට ප්‍රථමව විස බීජ හරණය කිරීමේ වැඩපිළිවෙලක් ආරම්භ කර තිබෙනවා. එක්කඩුව
මහාධීවරවරය ආශ්‍රිත වෙළෙන්දන් ගැනුම් කරුවන් දීවරින් ඇතුළු ආශ්‍රිතයින්ගෙන් තෝරාගත් 155 දෙනෙකු අහඹු PCR පරීක්ෂණ වලට ලක් කිරීම හික්කඩුව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය මගින් සිදු කරනු ලැබුවා. මෙතර නිරෝධායන ඇඳිර නීතිය ක්‍රියාත්මක වන ගම්පහ සහ කලුතර යන දිස්ත්‍රික්කවල තවදුරටත් නිරෝධායන ඇඳිර නීතිය ක්‍රියාත්මක අතර එම දිස්ත්‍රික්කවල සෑම සඳුදා සහ බ්‍රහස්පතින්දා දිනකම උදැසන 8 සිට රාත්‍රී 10 වෙනතුරු වෙළඳසල් සහ ඔසුසල් විවෘත කර තිබීමට කොළඹ සහ කුරුණෑගල දිස්ත්‍රික්ක සඳහා සෑම අගහරුවාදා සහ සිකුරාදා දිනකම උදැසන 8 සිට රාත්‍රී 10 දක් වෙළඳසල් සහ ඔසුසල් විවෘත කර තිබීමට පියවරගෙන තිබෙනවා. මෙතර කිරිනොච්චිය පොලිසිය විසින් නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් අනුගමනය කිරීම සම්බන්ධයෙන් මහජනතාව දැනුවත් කිරීම සිදු කරනු ලැබූ අතර බස් රථ විස බීජ හරණය කිරීමටද පියවරගෙන තිබෙනවා. අංගල ප්‍රදේශ වෙළඳසල් නිසි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන්ට අනුකූලව කටයුතු කරන ආකාරය නිරීක්ෂණය කිරීම සඳහා අංගල පොලිසිය සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ සේවකීන් ඇතුළු නිලධාරීන් පිරිසක් ඒකාබද්ධ නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. මෙතර වවුනියාව නදුන් කේනි ප්‍රදේශයේ මාර්ග සංවර්ධන කටයුතු වල නිරත පුද්ගලික සමාගමක සේවකීන් දොළොස් දෙනෙකුට කොරෝනා වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වීම හමු වී එම පුද්ගලයන්ගේ ආශ්‍රිතයින් ඇතුළු පුද්ගලයන් 265 දෙනෙකු හට PCR පරීක්ෂණ සිදු කිරීමට සෞඛ්‍ය අංශ පියවරගෙන තිබෙනවා. සමාජය තුළ මේ PCR පරීක්ෂණය සම්බන්ධව මතවාදයක් නිර්මාණය වෙලා තියෙනවා. මොකද PCR පරීක්ෂණය කරන ක්‍රියාවලිය වේදනා සහගත නිසා මේකට ලක් වෙන සඳහා පුද්ගලයන් තුළ අකමැත්තක් පවතින බව නමුත් අපි දන්නවා මේ PCR පරීක්ෂණ සිදු කිරීම කරන්නේ ඒ සඳහා පුහුණුවලත් නිවැරදි තාක්ෂණික පුහුණුවලත් කණ්ඩායමක් මගින්. ඒ නිසා සාමාන්‍යයෙන් සුළු වේදනාවක් අපහසුතාවක් ඇති වෙන්න පුළුවන්. හැබැයි ඒ ඇති වෙන වේදනාව අපහසුතාවය ඔබ මේ රෝගී තත්ත්වය සම්බන්ධව නිසි අවබෝධයක් නොමැතිව රෝගී ගොදුරක් බවට පත් වෙලා අවසානයේ රෝහල්ගත වෙලා නැත්නම් නිරෝධායන කඳුරක සීමා වෙලා වෛද්‍ය ප්‍රතිකාර ලැබලා සොසන සංකූලතාවයන් ලක් වෙලා දරිසත්කාරයක ප්‍රතිකාර ලැබනවා තරම් වේදනාත්මක වූ අපහසුතාවක් තත්ත්වයක් නෙමෙයි. ඒ නිසා තමයි අපි කියන්නේ වේදනාවෙන් තොරව ඔබට මාස්ක් එක පළඳින්න පුළුවන්. එහෙම නොවත් අපිට පුළුවන් වෙනවා අතුරු ආබාධයන් දක්වා ගොදුරු නොවී ඉන්න. ඊයේ දින තුල වාර්තා වූ COVID-19 ආසාදිතයින් අතරින් නිරෝධායන මධ්‍යස්ථාන වලින් වාර්තා වූ රෝගීන් 10 දෙනා හැරුණු විට ඉතිරි ආසාදිතයින් සියලු දෙනා සමාජය තුලින් වාර්තා වූ බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ පවසනවා. ඒ කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී ඊයේ දවස තුල අපිට ලංකාව ඇතුලෙන් මරණ 3ක් එක දවසක් තුල වාර්තා වුණා. දවස් 5ක් වගේ ඇතුළත රට තුල මරණ 6ක වගේ ප්‍රමාණයක්. මේක යම් බැරෑරුම් තත්ත්වයක් විදිහට අපි හැමෝම විග්‍රහ කළ යුතුයි. ඒ වගේම යම් අවදානම් අඩියකට අපි හැමෝම මුහුණ දීලා ඉන්නවයි කියන එක අපි තේරුම් අරගෙන කටයුතු කළ යුතුයි. දැන් ඊයේ දවස තුල වාර්තා වෙච්ච රෝගීන් 457ක් වගේ ගණක් වාර්තා වෙලා තිබුණා. ඒ රෝගීන් වලින් 10 දෙනෙක් ඇරුණාම ඉතුරු 447 දෙනාම සමාජය තුලින් තමයි වාර්තා වෙලා තිබුණේ. 10 දෙනෙක් වාර්තා වෙලා තිබුණේ නිරෝධායන මධ්‍යස්ථාන ඇතුළේ. ඒ හින්දා විශේෂයෙන්ම මේ මොහොතේදී සමාජය තුලින් රෝගීන් විශාල ප්‍රමාණයෙන් දවස ගානේ වාර්තා වෙන තත්ත්වය යටතේ අපි හැමෝටම වගකීමක් තියෙනවා. ප්‍රධාන අරමුණු දෙකක් ඔස්සේ කටයුතු කරන්න. ප්‍රධානම අරමුණ තමයි රට වැහෙන එක වළක්වලා අපි කටයුතු කරන්නේ කොහොමද ඊට මෙහා පැත්තේ ගන්න පියවර ඔස්සේ. මොකද අපි රටක් වැහිම හරහා රටේ ආර්ථිකයට විතරක් නෙමෙයි රටේ ජන ජීවිතයට ජනතාවගේ එදිනදා ජීවත් වීමේ අවස්ථාවන් වලට එදිනදා කරන රැකියාවන් වලට ඇතුළු මේ බහුවිධ ශේෂ්ඨ ගණනාවකට දැඩි බලපෑම් එල්ල වෙනවායි කියලා පහුගිය කාලය තුල අපි දැක්කා. ඒ හින්දා තමයි ලෝක සෞඛ්‍ය සංවිධානයේ පවා අද වෙනකොට කියන්නේ රටවල් ලොක්ඩවුන් කිරීම අවසාන පියවර විදියට කරන්න මුල් රටේදී ඒ සඳහා යන්න එපා කියන එක ඉතාම පැහැදිලි උපදෙස් තමන්ගේ සමාජික රටවල් වලට දෙන්න. දෙවෙනි එක තමයි වසංගත රෝග විද්‍යාංශය දැනටත් කියන පරිදි සමාජ ව්‍යාප්තියක් කරා ගිහිල්ලා නැත්නම් ඒ තියෙන තාක්ෂණික නිර්වචනානුව සමාජ ව්‍යාප්තියක් කරා ගිහිල්ලා නැත්නම් සමාජ ව්‍යාප්තියක් කරා යන්නේක වළක්වන්න ගත හැකි උපරිම ක්‍රියාමාර්ග මේ මොහොතේදී ගන්න එක. නියම අවධානම ජනතාවට ලබා දෙන්න. එතකොට තමයි ජනතාව වගකීම් සහගතව හැසිරෙන යම් පෙළඹීමක් ඇති වෙන්නේ. ඒ නිසා අපි මේ තොරතුරු හරියට කළමනාකරණය කරලා අවධානම සංනිවේදනය කිරීම මේ මොහොතේදී අත්‍යවශ්‍යයෙන් සිදු විය යුතු දෙයක්. උද්ගත වෙති COVID-19 වෛරසය ව්‍යාප්ත වීමේ තත්ත්වය හමුවේ අත්‍යවශ්‍ය සේවා කාර්යක්ෂමව හා විධිමත්ව පවත්වාගෙන යා යුතු බව ආර්ථික පුනරුජීවන හා දරිද්‍රතාවය තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති බැසිල් රාජපක්ෂ මහතා පවසනවා.
මෙතර මෙරට කොවිඩ් පාලන වැඩපිළිවෙල සඳහා කොරියානු සංවිධානයකින් රුපියල් ලක්ෂ 22ක උපකරණ පරිත්‍යාග කිරීමක්ද ඊයේ සිදු කෙරුණා. COVID-19 වෛරසය නැවත හිස ඔසවා ඇති මෙම අවස්ථාවේදී අත්‍යවශ්‍ය සේවා කාර්යක්ෂම විධිමත්ව සහ අඛණ්ඩව පවත්වාගෙන යා යුතු බව ආර්ථික පුනර්ජීවන හා දරිද්‍රතාවේ තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායේ සභාපති බැසිල් රාජපක්ෂ මහතා අරලියගහ මන්දිරයේ පැවති සාකච්ඡාවකට එක් වෙමින් සඳහන් කළා. බැරෑරුම් තත්වයකදී උවද විදුලිය, ජලය, ඉන්ධන, ගෑස් ඇතුළු ජනතාවට අත්‍යවශ්‍ය සේවාවන් අඛණ්ඩව ලබා දීම සඳහා නිසි ක්‍රමවේදයක් සකස් කරන ලෙස බැසිල් රාජපක්ෂ මෙහිදී අත්‍යවශ්‍ය සේවාවන්ට අදාළ රාජ්‍ය ආයතනවල නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. වෛරසය නිසා සිදුවිය හැකි ජීවිත විනාශය වළක්වන අතර අවධානවට ලක්විය හැකි වැඩිහිටි ජනතාව රැකගැනීම සඳහා සියලු පියවර ගන්නා ලෙසත් උපදෙස් ලබා දී තිබෙනවා. මහජන ආධාර, විශ්‍රාම වැටුප්, ඔවුන්ගේ නිවෙස්වලටම ගෙන ගොස් ලබා දීමට අවශ්‍ය පියවර ගන්නා ලෙසද දිසාපතිවරුන්ට හා තැපැල්පතිට මෙම සාකච්ඡාවේදී උපදෙස් ලබා දුන්නා. මේ අතර මෙරට කොවිඩ් පාලන වැඩපිළිවෙලට සහාය වෙමින් කුසගින්නේ පෙළෙන ජාත්‍යන්තරයට කොරියා ආධාර සංවිධානයෙන් ශ්‍රී ලංකා රජය වෙත රුපියල් ලක්ෂ 22ක උපකරණ පරිත්‍යාගයක් සිදු කර තිබෙනවා. එම සංවිධානයේ සභාපති චෝයි සංගොන් මහතා විසින් සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නියාරච්චි මහත්මිය වෙත මෙම උපකරණ පිරිනැමීම සෞඛ්‍ය අමාත්‍යංශයේදී සිදු කෙරුණා. එත් සමගින් සියත මධ්‍යන ප්‍රවෘත්ති විකාශයේ අවසන් අපි ඇලි හමුවන්නේ සමසහයට අපගේ ප්‍රධාන පුවත් විකාශයත් සමගින් ඔබට සුබ දවසක් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න